ආයිබෝන් කියලා පිළිගන්නවා අදත් SL Menu YouTube channel එකෙන් එන තවත් අලුත් වීඩියෝ එකක් මගේ යාළුවෝ හැමෝම. යාළුවා අද වීඩියෝ එකට යන කලින් පුංචිම දෙයක් කියන්නම්. ඔයාලා හැමෝටම ගොඩක්ම thank you. ඉතින් channel එකට එක්ක subscribers ලා 50000ක එකතු වෙලා ඉන්නවා. එහෙම නැත්නම් 50k channel එකට සම්පූර්ණ වෙලා තියෙනවා. ඉතින් මම මේ වීඩියෝ එක රෙකෝඩ් කරද්දී තමයි channel එකට subscribers ලා 50000 ඇවිල්ලා තියෙන. ඉතින් ඔයා මේ වීඩියෝ එක බලන්නේ ටිකක් කල් ගිහිල්ලා නම් subscribe count එක වෙනස් වෙන්න පුළුවන්. ඉතින් කොහොම වුණත් හැමෝටම ගොඩක්ම ස්තුතියි. හැම වීඩියෝ එකක්ම දාන බලලා බැනලා හෝ හොඳ නරක දෙකම කමෙන්ට් කරලා channel එක subscribe කරලා වීඩියෝස් වලට like දාලා යාළුවන්ට share කරලා ඔයාලා දෙන support එක මාරම වටිනවා. ඉතින් ආයෙ පාරක් කියන්නේ ඔයාලා හැමෝටම ගොඩක්ම ස්තුතියි. මොකද පොඩි තැනින් පටන්ගෙන අද subscribers ලා 50000ක් ඉන්න YouTube channel එකක් කියන්නේ මාරම වටිනවා ඔයාලා දෙන support එක. ඉතින් ආයෙ පාරක් කියන්නේ හැමෝටම ගොඩක්ම ස්තුතියි. හරි අද වීඩියෝ එකෙන් ගෙනත් තියෙන්නේ ඔයාලා හැමෝටම වැදගත් සුපිරිම Android applications 3ක් ගැන මෙන්න මේ වීඩියෝ එකෙන් කතා කරනවා. ඉතින් වැඩි කතා බහක් ඕනේ නැහැ. අද වීඩියෝ එකට යමු. channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරගෙන වීඩියෝ like දෙන්න යාළුවන්ට share කරන්න අමතක කරන්න එපා. ඉතින් වැඩි කතා බහක් ඕනේ නැහැ. අද වීඩියෝෙන් බලමු මොනවද මේ Android applications කියලා. හරියන්නේ ඒ වගේම පුංචි දෙයක් කියන්නම්. ඔයාලට දැන් මේ applications download කරගන්න බැරුව ඇති. දැන් හිතනවා ඇති මේ අයියා මොනවා කියනවද වන්ද මේ තව phone එක slow වෙලා තව applications download කරගන්න කියනවා කියන හැටි. එහෙම නෑ. ඔයාගේ Android phone එක ගොඩම slow නම් phone එක ගෙවනවා නම් application use කරන්න බැරි තරම් phone එක රත් වෙනවා නම් phone එක lag වෙනවා නම් ඔයා දන්නවද කිසිම app එකක් පාවිච්චි කරනකොට ඔයාගේ Android phone එක 100%ක් speed කරගන්න හැටි. දන්නේ නැත්නම් මම description එකේ මීට අදාළ වීඩියෝ එකේ link එක දාලා තියෙනවා. දැන්ම ගිහිල්ලා බලලා ඔයාගේ Android phone එකක් ගොඩක්ම speed කරගන්න. ඉතින් මම මේ වීඩියෝ එකෙන් කියලා දුන්නා කිසිම app එකක් පාවිච්චි කරනකොට ඔයාගේ Android phone එක කොහොමද 100%ක් speed කරගන්නේ කියලා. දැන් ෆෝන් එක ස්ලෝ වෙන අය ඔන්න මේ වීඩියෝ එක බලන්න මම ඩිස්ක්‍රිප්ෂන් එකේ වීඩියෝ එක දාලා තියෙනවා. හරි. දැන් අද අපි කතා කරන්නේ Android applications 3ක් ගැන. මේ applications වලින් දැන් සමහර දැන් ඔයාගේ ෆෝන් එකේ හිතන්න පුළුවන් මෙන්න මේ ෆීචර් එක නෑ. දැන් ඔයාගේ යාළුවාගේ ෆෝන් එකේ ඒ ඔප්ෂන් එක තියෙනවා. ඉතින් ඔයාගේ ෆෝන් එකේ ඒක නැති වෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ applications තුනෙන් සමහර වෙලාවට ඔයාටත් එන්නේ යාළුවාගේ ෆෝන් එකේ තියෙන options ලබා ගැනීමේ හැකියාව තියෙනවා. හරි මම වැඩි කියවන්න නැතුව applications මොනවද කියන්නම්. පළවෙනි application එක තමයි දැන් ගොඩක් අය ෆෝන් එකේ notification panel එක එහෙම නැත්නම් notification bar එක කොච්චරව පල්ලෙහාට කරනවා. message එකක් ආපු ගමන් එහෙම නැත්නම් ෆෝන් එකේ mobile data on ගන්නට මෙන්න මේ හැම දෙයකම මොකද්ද අපි පල්ලෙහාට දාන්නේ මෙන්න මෙහෙම notification panel එකනේ. ඉතින් දැන් මගේ panel එක බැලුවොත් එමේ කිසිම ලස්සනක් නැහැ. මොකද සුදු පාට තියෙන්නේ රැට use කරන්න අමාරුයි. ගොඩක් ප්‍රශ්නනේ. ඉතින් පළවෙනි application එක තමයි මෙන්න මේකට විසඳුමක් විදිහට මම කතා කරන මෙන්න මේ control center කියන application එක. මෙන්න මේකෙන් පුළුවන් අපේ notification panel එක එහෙම නැත්නම් notification bar එක ලස්සනට customize කරගන්න. මේ applications වලට අදාළ link එක මම description එකේ දාලා තියන්නම්. කැමති අයට applications කොයි වගේද බලලා වීඩියෝ එක බලලා idea එකක් අරගෙන applications download කරගැනීමේ හැකියාව තියෙනවා. application එක open කරගද්දී ඔයාලට පොඩ්ඩක් permission දෙන්න වෙයි. මම දැන්ටමත් use කරා. මොකද experience එක කොයි වගේ මේක use කරද්දී අපිට ලබා ගන්න පුළුවන්ද කියලා ඔයාලත් එක්ක කියන්න බෑ. ඉතින් මම දැන්ටවත් app එක use කරනවා. app එක මෙන්න මේ ආකාරයට આવොත් මෙතන පොඩි කතරයක් බලා ගන්න පුළුවන්. මෙන්න මේක ටච් කරගෙන ඔයාගේ මෙන්න මේ ආකාරයට settings තුනක් එයි. මෙන්න මේ තුනටම permission දෙන්න. permission දීලා මෙතන මෙන්න මේ පොඩි ඊතලයක් වගේ එකක් තියෙනවා. මෙන්න මේක එකපාරක් click කරගන්න. click කරගත්තාම මෙන්න වගේ interface එකකට තමයි application එකෙන් අරගෙන එන්නේ. ඊට පස්සේ ඔයාලට ගන්න තියෙන notification panel එක කොයි වගේද තියෙන්නේ කියලා මෙතන select කරගන්න පුළුවන්. මෙතන ඔයාලට කැමති විදිහට ඒක select කරගන්න පුළුවන්. ඊට අමතරව theme එක කියන්නේ color එක notification panel එකේ කැමති පාටක් එතන සිලෙක්ට් කරගන්න පුළුවන්. ඊට අමතරව මෙතන colors කියන එකට ගියාම ඒ ටික edit කරගන්න පුළුවන්. data usage කියන එකට ගියාම ඔයාගේ ෆෝන් එකේ mobile data වල speed එක මෙන්න මේ ටික මෙතනින් add කරගන්න පුළුවන් notification panel එකට. ඉතින් ඒව add කරගද්දී ඔයාගේ setting වලින් මේවට permission දෙන්න වෙයි. ඉතින් එනේ setting වලින් permission දීලා මෙන්න මේ ටික ඔයා add කරගන්න. ඉතින් මම ගොඩක් කියවන්න යන්නේ නැහැ මේ application එක ගැන. මොකද තව applications අපිට දෙකක් කතා කරන්න තියෙනවා. ඉතින් හින්දා මම වැදගත්ම දේවල් ඔයාලට මෙතනින් කියලා දෙන්නම්. හරියන්නේ මම ඉස්සෙල්ලා ඔයාලට පෙන්නුවා කොයි වගේ notification bar එකක්ද මගේ ෆෝන් එකේ තිබ්බේ කියලා. දැන් මම ඔයාලට පෙන්නන්නම් මේ application එකේ කොයි වගේ notification panel එකක් මට හම්බුණාද කියලා. කිසිම lag වීමක් හිරවීමක් නැහැ. මම ඉස්සෙල්ලා description එකේ දාලා තියෙන වීඩියෝ එකේ link එක බලලා ඔයාගේ ෆෝන් එකත් යම් තාක් දුරට speed කරගෙන මේ applications download කරන්න. එතකොට හොඳ experience එකක් ගන්න පුළුවන් කිසිම lag වීමකින් තොරව. ඔයාලට බලන්න පුළුවන් කොච්චර ලස්සන notification panel එකක් මගේ ෆෝන් එකට ආවද කියලා. ඉතින් මේක හරීම ඒ කියන්නේ මාර cute application එකක්. මොකද ලස්සනට අපේ notification bar එක තියෙනවා. සාමාන්‍ය Samsung මෙන්න මේ වගේ look එකකට එන විදිහට application bar එක තියෙන. ඊට අමතරව ඔයාගේ name එක ඊට අමතරව මෙතන ෆෝන් එකේ screen එක notification panel එකේ ලස්සන colors දාන්න පුළුවන්. මෙන්න මේවත් පුළුවන්. මේ ඔයාලට පුළුවන් application එක download කරලාම මේ ටික බලන්න. ඉතින් මම ඔන්න පළවෙනි application එක විදිහට select කරාත් අපේ notification bar එක කොහොමද ලස්සන කරගන්නේ කියලා. අපි බලමු ඊළඟට මගේ list එකේ තියෙන දෙවෙනි application එක මොකක්ද කියලා.
මගේ ලිස්ට් එකේ තියෙන ඇප්ලිකේෂන් එක තමයි දැන් හැමෝම කැමති Android ෆෝන් එක යූස් කරද්දි දැන් ඔයා මෙන්න මෙහෙම හිතන්නකෝ දැන් ඔයාගේ ෆෝන් එක Android version එක වෙන එකක් වෙන්න පුළුවන් සාමාන්‍යයෙන් තියෙනවා 8 මෙන්න මෙහෙම 10 මෙහෙම Android version තියෙනවානේ ඉතින් දැන් Android version එකට අනුව ලැබෙන features වෙනස් වෙනවා දැන් ඔයා දන්නවද Android 13 මෙන්න මේ ආකාරයට ඔයාගේ home screen එක සකස් කරගන්න කොහොමද කියලා මේකටත් අද අපි පොඩි ඇප්ලිකේෂන් එකක් download කරලා use කරනවා ඉතින් මෙන්න මේ ආකාරයට මම app එක open කරගන්නම් ඔයාලට පුළුවන් Android 13 මෙන්න මේ ආකාරයට ඔයාගේ home screen එක එහෙම නැත්නම් lock screen එක සකස් කරගන්න ඇප්ලිකේෂන් එක මෙන්න මේ ආකාරයට සරලවම ඕපන් වෙනවා ඔයාලට මේකටත් සුපුරුදු පරිදි setting වලින් permission දෙන්න කිසි ප්‍රශ්නයක් නැහැ සාමාන්‍ය පොඩි permission එකක් දෙන්න වෙන්නේ ඒ ටික දෙන්න දුන්නාම මෙන්න මේ ආකාරයට මේ ඇප්ලිකේෂන් එක ඕපන් වෙනවා මෙතන අපිට බලාගෙන මේ හැකියාව තියෙනවා ඔයාගේ ෆෝන් එකේ මෙන්න මෙහෙම enable pattern කියලා option එකක් තියෙනවානේ මෙන්න මේක මම ටච් කරගන්නවා මේක ටච් කරගත්තාම මෙතන change pattern කියන එකට මම යනවා මොකද මම pattern එකක් දීලා තියෙන්නේ මෙතන අපිට බලන්න පුළුවන් ඉස්සෙල්ලා මම දුන්න pattern එක මෙන්න මේ ආකාරයට මෙන්න මෙහෙම බලා ගන්න පුළුවන් මේක දුන්නාම මෙතන continue කියලා එකක් එනවා නැවතත් මේක confirm කරගන්න එපා මෙන්න මෙහෙම දුන්නාම confirm වෙනවා දැන් මේ pattern එක දැන් සමහර ෆෝන් වල මේක ගහද්දි ඒ pattern එක පේනවා සමහර අයගේ පේන්නේ නැහැ ඉතින් දැන් මේ application එක use කරලා පුළුවන් මොකක් හරි pattern එකක් දීලා තියෙනවා නම් ඒක hide කරන්න ඒ කියන්නේ pattern එක උඩ අපි අඳිද්දි ඒක අඳින එක පේන්නේ නැතෙන්ට hide කර ගැනීම හැකියාව මෙන්න මේ application එකෙන් දීලා තියෙනවා ඊට පස්සේ මෙතන passcode එක මෙතනින් දාගන්න පුළුවන් enable මෙතන lock screen කියන එක on කරගන්න මොකද application එක අපි හදාගන්න එපා setting වලින් ඊට පස්සේ මෙන්න මේ ආකාරයට අපේ ෆෝන් එකේ lock එක දාපුවම මෙන්න මෙහෙම ලස්සන theme එකක් එක්ක application එක open වෙනවා ඊට පස්සේ මෙන්න මේ ආකාරයට උඩට swipe කරගත්තාම ඔයාලට පුළුවන් මෙන්න මෙහෙම ඔයාගේ ෆෝන් එකේ lock එක දීලා මේ application එක open කරගන්න මෙතන නැවතත් එකපාරක් පෙන්නන්න ලස්සන Android 13 ඉන්නේ මෙන්න මේ ආකාරයට තමයි ලස්සනට බලන්න පුළුවන් උඩ notification වගේ මාර look එකක් තියෙන මෙතන ටයිම් එකත් මෙන්න මේ ආකාරයට බලන්න පුළුවන් මෙතන එකපාරකට swipe කරලා ඔයා දුන්න lock එක දෙන්න මෙන්න මෙහෙම lock එක දීලා ඔයාගේ ෆෝන් එක unlock කරගන්න පුළුවන් ඒකත් මාර experience එකක් ඊට අමතරව මෙතන colors ටික add කරගන්න පුළුවන් notification hide කරන්න පුළුවන් wallpaper set කරගන්න පුළුවන් මෙන්න මේ වගේ ගොඩක් ලොකු features මේ application එකකට අපිට දීලා තියෙනවා මේ හැම application එකකටම අදාළ links මම description area එකේ දාලා තියන්නම් කැමති අයට use කරන්නත් පුළුවන් හරි අපි බලමු list එකේ තියෙන තුන්වෙනි application එක මොකක්ද කියලා මගේ list එකේ තියෙන තුන්වෙනි application එක තමයි මේකත් මාර Android application එක. ඔයාලට මම notification panel එක පොඩ්ඩක් පල්ලෙහාට කරලා පෙන්නන්න. ඉස්සෙල්ලා මගේ notification panel එක තිබ්බ හැටි දැන් තියෙන හැටි ඔයාලට බලා ගන්න පුළුවන්. ඉස්සෙල්ලා පළවෙනි application එකේ මේක customize කරගෙන මේකට අවශ්‍ය දේවල් අපි add කරගත්තා. තුන්වෙනි application එකෙන් අපි කතා කරේත් මෙන්න මේ ආකාරයෙන් පොඩි application එකක්. මේකෙන් පුළුවන් ඔයාගේ phone එකේ sound ටික edit කරගන්න. ඒ කියන්නේ phone එකේ sound එක වැඩි කරද්දි මෙන්න මෙහෙම ලස්සනට වැඩි කරගන්න හැටි මේ ටික හදා ගන්න පුළුවන්. ඊට අමතරව මෙතන wallpaper එකක් ලස්සනට add කරගන්න පුළුවන්. notification panel එකට මෙන්න මේ වගේ දේවල් තමයි මෙන්න මේ application එකෙන් අපිට කරගන්න පුළුවන් මම මේ application තුනටම අදාළ links description එකේ දාලා දෙන්නම් අනිවාර්යෙන් ඔයාලා applications download කරලා use කරලා comment එකක් දාන්නත් අමතක කරන්න එපා මේක මාරම application එකක් මේක මාරම experience එකක් ගන්න පුළුවන් සුපිරි application එක මේ application හැම එකම මිලියන 10කට වඩා users ලා ඉන්න සුපිරි applications තමයි අද වීඩියෝෙන් කතා කරලා ඔයාලට බලන්න පුළුවන් මාරම look එකක් තියෙන application නිකන් අර Apple theme එකට product එක හදපු applications තමා මෙන්න මේ applications ඔයාලට බලන්න පුළුවන් මාරම ලස්සන look එකක් තියෙන මෙන්න මේ applications වල ඊට අමතරව මෙන්න මෙහෙම එකපාරක් උඩට swipe කරගත්තාම මෙතන අපිට බලන්න පුළුවන් wallpaper එකක් notification panel එකට add කරගන්න පුළුවන් ඊට අමතරව මෙතන අපිට ඔයාගේ screen එක cast කරන්න පුළුවන් ඒ කියන්නේ ඔයාගේ phone එකේ screen එක තවත් වෙන එකකට දෙන්න පුළුවන් ඊට අමතරව YouTube උඩින් බලන්න පුළුවන් screen time out එකක් දෙන්න පුළුවන් කැමරාව ඕපන් කරගන්න පුළුවන් ඊට අමතරව මෙතන WhatsApp තියෙනවා ඒක නම් මාරම experience එකක් මොකද WhatsApp අපිට notification panel එකට add කරගන්න පුළුවන් කියන්නේ මාරම වටිනවා එතනින් අපිට මෙන්න මේ වගේ features ගොඩක් මේ applications වලින් ලබා දීලා තියෙනවා අද වීඩියෝ ගැන මොකද හිතන්නේ ඉතින් තන channel එක subscribe කරන්න වීඩියෝ like කරලා යාළුවන්ට share කරන්න අමතක කරන්න එපා ඉතින් ඔයාගේ Android phone එක ගොඩක්ම slow නම් අනිවාර්යෙන් මම description එකේ දාලා තියෙන වීඩියෝ බලන්න අමතක කරන්න එපා ඉතින් ඊළඟ වීඩියෝ එකකින් හැමදාම මගේ යාළුවෝ හැමෝටම සුබ දවසක්